Welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. ඔයාලා දන්නවා මේ spoken English pattern ඉගෙන ගැනීමේ වැදගත්කම. මොකද අපිට පුළුවන් මේ pattern මගින් ලේසියෙන් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. ඒ වගේම තවත් කෙනෙක් කියන දේවල් ලේසියෙන්ම තේරුම් ගන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම අපි මේ pattern ඉගෙන ගන්න ඕනේ. හරි අපි අද ඉගෙන ගන්න pattern එක ඉගෙන ගන්නේ අන්න ඔහු වෙනවා. අන්න ඔහු යනවා. අන්න ඔහු කනවා. අන්න ඒ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඔහු වෙනවා ඔහු යනවා වගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ he is coming he is going on. නමුත් මේ අන්න කියන කොටස ගන්නෙ මොකද අපි හරි අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ වගේ අදහසක් හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා වීඩියෝ එකට ගිහින්. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් ඉංග්‍රීසි YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න ලොකු උදව්වක් ලබා ගන්න. හරි එතකොට ඔයාලා දැනටමත් දන්නවා අපි අද මේ වීඩියෝ ඉගෙන ගන්නේ අන්න ඔහු එනවා අන්න ඔහු යනවා අන්න ඔහු කනවා අන්න ඒ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන විදිය කියලා. ඉතින් මේ අන්න කියන පදේට අපි යොදාගන්නේ මොකක්ද? අපි ඒකට යොදාගන්නේ මේ දෙයා කියන පදේ. අපි බලමු කොහොමද මේ දෙයා කියන පදේ යොදාගෙන මේ තේරුම අරගෙන ඉංග්‍රීසියෙන් යම්කිසි දෙයක් ප්‍රකාශ කරන්න කියලා මේ වගේ අදහසක්. හරි අපි බලමු උදාහරණ මගින් මේක තේරුම් ගන්න. හරි උදාහරණ වලට අහම මම මුලින්ම අරන් තියෙන උදාහරණය අන්න ඔහු වෙනවා. දෙයා is coming. ඔහු වෙනවා he is coming. ඒකට මුලින් දෙයා දැම්මම අන්න ඔහු වෙනවා. දෙයා he is coming. අන්න ඔහු යනවා. he is going. ඔහු යනවා. ඒකට මුලින් දෙයා කියන පදේ දානවා. දෙයා he is going. අන්න ඔහු යනවා. දෙයා he is going. අන්න ඔහු කනවා. අන්න ඔහු කනවා. දෙයා they are eating. දෙයා they are eating. ඔවුන් කනවා. they are eating. මුලට දෙයා කියන පදේ දැම්මම අන්න යන තේරුම වෙනවා. අන්න ඔවුන් කනවා. දෙයා they are eating. හරි එතකොට අපි තවත් උදාහරණ කීපයක් බලමු. අපි දැන් මෙතන යම්කිසි අරවැය තිබ්බා කනවා බොනවා වගේ ක්‍රියාපදේ. අපි මෙතන ක්‍රියාපදයක් නැතුව සාමාන්‍ය කියන්නේ අන්න ඔහු. දෙයා he is. අන්න ඒගොල්ලෝ. දෙයා they are. අන්න දෙයා she is. එතකොට මෙතන ක්‍රියාපදයක් නැහැ. අපි සාමාන්‍යයෙන් කියනවා නේද අන්න ඔහු අන්න එතකොට ඒ කියන්නේ කොහොමද? දෙයා she is. අන්න ඔහු දෙයා he is. අන්න ඒගොල්ලෝ දෙයා they are. හරි. එතකොට මේ වගේ අදහසක් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ. එතකොට මේ දෙයා කියන පදේ මුලින් යොදා. එතකොට මේ දෙයා කියන පදේ මෙතන තේරුම දෙන්නේ අන්න කියන පදේ. මේ දෙයා කියන පදේ ගොඩක් තේරුම් තියෙනවා. නමුත් මෙතන තේරුම අන්න කියන පදේ ඔයාලා මතක තියාගන්න. එතකොට අන්න ඔහු දෙයා he is. අන්න ඒගොල්ලෝ දෙයා they are. අන්න ඇය දෙයා she is. ඒ වගේ තමයි අපි එතකොට ඒ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ. හරි එතකොට අපි අද ඉගෙන ගත්තේ ගොඩක් සරල පාඩමක්. නමුත් මේක ඔයාලා නොදැන හිටිය දෙයක්. ඒ නිසා අනිවාර්යෙන් මේක ප්‍රැක්ටිස් කරන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා යටින් කමෙන්ට් කරන්න. අපි මේ වගේම ප්‍රායෝගික ලෙසන් එකකින් ඉක්මනටම හම්බෙමු. ඒ වගේ මතක් කරනවා English by English YouTube channel තාමත් අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එකතු වෙන්න. So thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.